Hi boys, අලුත් චැනල් එකක් අරන් ඇවිල්ලා තියෙනවා. අලුතෙන් හැදුවේ දැන් හදුවේ මේ අලුතෙන් චැනල් හදන්න ගත්තේ බොරු කියන්න ඕනේ නෑ. ශාස්ත්‍රයක් ගෙනත් තියෙනවා. මේ ඩියුස් කරන්න එපා. තාම හදන ගමන් ඔයගොල්ලන් මං අර ටෙස්ට් එකක් දාන්න බලන්න මේ දාන බොට් ඇකවුන්ට් වලින් ගහලා බලන්න. තියෙන ෆන්ක්ෂන් අපි ඉක්මනට කතා කරලා දාමු. වීඩියෝ එක දික් කරන්න බෑ. මේකේ එමුලේටර් APK මං මේ Discord එකේ දාලා දෙන Discord channel එකට join වෙන්න හැමෝම. මේකේ එම්බෝ ටෙස්ට් චැනල් එක විතරයි මෙතන පළවෙනි ඔප්ෂන් වලින් වැඩ කරන්නේ. අනිත් එක හදලා නෑ. ස්නයිපර් සෙට් එක වැඩ. ලොකේෂන් සෙට් එකත් තව වැඩ නෑ. එරර් එකක් වෙනවා පොඩි ඒක හදන්න ඕනේ. මේ ඔක්කොම වැඩ වෝල් එක, ස්පීඩ් එක, නෝ රිකොයිල්, M4 ඔක්කොම වැඩ. සෙටින් වලින් ඒ ටිකත් වැඩ. මට ඔක්කොම දාලා පෙන්නන්න වෙලාවක් නෑ. ඔක්කොම වැඩ. ස්නයිපර් මේ ජාම්ස් ඒවා ටික විතරයි වැඩ කරන්නේ නැත්තේ. ඔයගොල්ලන්ට මං නෝමල් එකේ මේ මේ බෝට් එක ගහලා පෙන්නන්නම්. වැඩි වීඩියෝ එක දික් කරන්න බෑ. අප්ලෝඩ් වොයිස් වීඩියෝ එකේ මේ පොඩි සවුන්ඩ් ඩිලේ එකක් තියෙනවා. අර මේ ඒ බෝට් එක ඇක්ටිවේට් වෙනකොට ලැග් වෙන හින්දා ඒක ගණන් ගන්න එපා. අනිත් දවසේ මං හරියට හදලා ගන්නම්. දෙන්න වෙලා යන කනෙක්ෂන් අවුල් වලින්. FPS යන්නෙත් නෑ කමක් නෑ. මං රාත්‍රී 12ට අප්ලෝඩ් කරනවා නේද? මේ රෙකෝඩ් කරනකොටත් වෙලාව දෙකයි. සාමාන්‍ය හොඳ PC එකක් තියෙනවා නම් ලැග් එකක් කියන්නේ නෑ. ටයිම් එක ගණන් ගන්න මගේ PC එකේ ටයිම් එක වැරදි. ඒ බෝට් එක ස්කෑන් වෙන ගමන් තියෙන්නේ. වදින ඒ බෝට් එක ඉතින් ආයේ ගැලවෙන්න. හරි, ඒ බෝට් එක ඇක්ටිවේට් වුණා. තියෙනවනේ ඒ බෝට් එක වදින හොඳට ආයේ අහන්න දෙයක් නෑ ඒ බෝට් එක ගැන. මේන් ID use කරන්න ඕන හැම වෙලේම මං කියන්නේ මේන් ID use කරන්න එපා. මේන් ID safe නෑ. සේෆ් නෑ කියන්නේ තව මේ ටෙස්ට් එකක් දාන ගමන් ඉන්නේ. ඔයගොල්ලෝ බලලා කියන්න ඕන හරියටම. ලේඩි මං පැනල් එක දාන්නම්. මේ ස්නයිපර් ෆන්ක්ෂන් එකක් ටක් කරලා කතා කරමු. ස්කෝප් එක විතර නෝමල් දාන්න ස්විච් එකක් දාන්නම් ඉතින්. ෂුවර් නෑනේ. ඒ ටික දාලා පෙන්නන්නම්. පරක් වෙලා තියෙන එකයි දැන්. අනිත් ඒවා වෝල් හැකින් ඔක්කොම වැඩ කරනවා. මොකද මට Discord එකේ ඉන්බොක්ස් ඇවිල්ලා ඕන නම් ඉල්ලුවොත් මම වීඩියෝ දාන්න. ඔයගොල්ලෝ ෂුවර් නැත්තම් ඔයගොල්ලෝ බලන්න. ස්නයිපර් එක ගැලවෙන්න වැඩ කරනවා. මම දැන් නෝමල් එක ගහලා පෙන්නන්නම්. හෙඩ් විතරක් යන්නේ එහෙම නෙමෙයි. අර දන්නවනේ ස්නයිපර් ස්කෝප් එක ගහනකොට සාමාන්‍ය ස්කෝප් එකමයි. ඒක තමයි වොයිස් තියෙන්නේ. මේන් ID use කරන්න එපා. නෝමල් බොට් ඇකවුන්ට් එකකින් ගහලා බලන්න. මගේ Discord channel එකට join වෙලා තියෙන්න මේ ඔය ඩේලි පැනල් එක බෙදනවා. මේකේ මොකක් හරි අවුලක් තියෙනවා නම් ඔයගොල්ලෝ මට කමෙන්ට් එකක් දාලා තියන්න. මේ මං හිතනවා මේක යූස් යන්නේ නැති මේ අලුතෙන් පටන් ගත්ත හින්දා. කමක් නෑ එහෙනම් බොයිස්, එහෙනම් ඔයාලට මූණ මුස. එහෙනම් මං යනවා බොයිස්, බයි.